වරකට මාමේ අපේ ගෙදර තමයි ඇත්තේ. උඹලා ගෙදරට මොකටද අලියා යන්නේ? එන්නේ නැද්ද බං පොල් ගස් ටික? පොල් ගොඩ කන්න යන්න ඉත්තා ඒකත් ඇත්ත ඒකත් ඇත්ත. මේ මාමේ බලාගෙන යමන්. මේ කොල්ලෝ ඒක නෙමෙයි. මේ ගෙදර කවුද ඉන්නේ තව? යකෝ ගහයිවත් අලියා වත්තට බැන්න නම්. නෑ නෑ අයියේ තාත්තා විතරයි ඉන්නේ. ඕ චූටි පුතා මේ වර ඉක්මනට චූටි පුතා. මේ මල්ලි ආ බං උඹලා තාත්තා කෑ ගහනවා බං අලියවත් ගහනවත් දන්නේ නෑ. චූටි පුතා අයියෝ මං ඉවරයි දැන් මට අඬ ගන්නවා. ඒ ඔය කොල්ලෝ සුදුවන්න බෑ. ඒ, ඒ. අලියා ගහ ඒ බය වරේ. ඊ ඊ මාමේ මාමේ ආන් අර පොඩි එකා දිව්වනේ. ඕකට අලියවත් ගහයි. මේ යම යම මේ අලි වෙඩි ගහලා බේරගමු යමන් ගොයේ. තාත්තේ චූටි පුතා තූ මේ මොකද්ද මුර මේ කරලා තියෙන්නේ තෝ ඈ? මේ නෑ තාත්තේ පොඩි විහිළුවක් කරා. චූටි විහිළුවක්? නෑ නෑ මාමේ මූ හයියෙන් මගේ චිච්චි මිරිකලා දිව්වේ. මට කියලා කන පලා ගන්න නැතුව වහාම මූගෙන් සමාව ගන්න. දැම්ම. හරි හරි බං ආයෙ මිරිකන්නේ නෑ. සෝරි. ඔයි. අර කෝ බං දැන් එතකොට මර පන්නවා කිව්ව අලියා. මේ ඉන්නේ මාමේ. මූ තමා අලියා. මූ මාතින්ද කොල්ලෝ හැමෝම කියන මට අලියා කියලා. යකෝ මූ දැන් ඔය තෝ කියපු අලියා? හෙහෙ. ඔව්. හ්ම්. මාමේ අලි වෙඩිල දෙන්නකෝ. දැන් කොහෙද දාන්නද මාළි? නෑ මං මේක බොනවා ඔකගේ.